ඔබටත් නිතරම කිවිසුම් යනවද? නහය බ්ලොක් වෙලාද? නිතරම නහයෙන් හොටු දිය ගන්නවද? ඒ අතර නිතර හැදෙන හිසරදයකුත් තියෙනවද? එහෙනම් මේ වීඩියෝක ඔබට. වීඩියෝක අන්තිම වෙනකම් බලන්න අද අපි කතා කරමු නහයේ මස් දළු ගැන සියල්ල. මේ වීඩියෝක අපි කතා කරනවා නහයේ මස් දළු කියන්නේ මොනවාද? ඒවා හැදෙන්නේ කොහොමද? ඒවා අඳුරගන්න තියෙන රෝග ලක්ෂණ මොනවාද? ඒ වගේම මේ රෝගයට ප්‍රතිකාර කරන්න කොහොමද කියන එක අපි සම්පූර්ණයෙන්ම කතා කරනවා. අපි මුලින්ම බලමු මේ නහයේ මස් දළු කියන්නේ මොනවාද කියලා. මේකට ඉංග්‍රීසි වලින් කියනවා nasal polyps කියලා. මේක ඇති වෙන්නේ නහය සහ ඒ නහය අවට තියෙන වායු කුටීර තුර තියෙන බිත්තියේ අසාමාන්‍ය වර්ධනයක් නිසා. මෙන්න මෙහෙම ඇතිවන වර්ධනයන් හරියටම කිව්වොත් මිදිගෙඩි වගේ අන්න අර නාසයේ කුටීර සහ නාස් බිත්තිය තුලින් එල්ලෙන්න පටන් ගන්නවා. මූලික අවස්ථාවේ මේවා කුඩාවට තිබුණට එක පසු කාලීනව ටික ටික වර්ධනය වෙලා අර නහයේ කුටීරෙම බ්ලොක් වෙන්න පටන් ගන්නවා. එතකොට මේ තත්ත්වය සමහර අයට තියෙන්නත් සමහර අයට නොතිබෙන්නත් හේතු මොනවාද? ඔයාලා අතර සමහර අය ඉන්නව නේද මේ පරණ පොත්පත් අවුස්සද්දී කිවිසුම් යන එක නහයෙන් හොටු දිය ගන්න එක. සමහර අයට ඩස්ට් එකේ දූවිල්ල ගියාමත් ඔහොම වෙනවා. තවත් සමහර අයට තනකොළ පිට්ටනි වල එහෙම නැත්නම් මල් පිරිච්ච තැන් වල ඇවිද්දාම ඒ මල් වල තියෙන තනකොළ වල තියෙන පෝලන්ස් වලින් ඇලර්ජික් වෙලා නහයෙන් හොටු දිය ගලන්න ඒ වගේම කිවිසුම් යන්න පටන් ගන්නවා. තවත් සමහර අයට සීතල දේවල් කෑවහම AC එකේ ඉද්දී ෆෑන් දාලා තියෙද්දී අන්න ඒ වගේ අයටත් කිවිසුම් යන්න පටන් ගන්නවා. මේකට ඉංග්‍රීසි වලින් කියනවා allergic rhinitis කියලා. මෙන්න මේ allergic rhinitis එක ගොඩ කාලයක් පැවතුනොත් මෙන්න මේ අයට අන්න අර අසාමාන්‍ය වර්ධනයක් වෙලා ටිකෙන් ටික nasal polyps ඒ කියන්නේ නහයේ මස් දළු වෙන්න පටන් ගන්න පුළුවන්. මෙන්න මේ allergic rhinitis එකට සිංහලෙන් අපි කියන්නේ පීනසේ කියලා. එතකොට පීනස් වර්ග ගොඩක් තියෙනවා. අන්න ඒ අයට මෙන්න මේක හැදෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම මේ නහයේ මස් දළු හැදෙන්න පුළුවන් ඇදුම තියෙන අයට. ඊට අමතරව මේ තත්ත්වය පොඩි අයට ඊටම කලාතුරකින් එන්න පුළුවන් ජානගත රෝගවලින්. හරි. අපි දැන් බලමු මේ ලෙඩේ ආවහම, ඒ කියන්නේ නහයේ මස් දළු nasal polyps ආවහම ඔයාලට ඒක කොහොමද දැනෙන්නේ කියලා. මේකේ රෝග ලක්ෂණ කීපයක් තියෙනවා. විශේෂයෙන්ම නහයෙන් නිතර කිවිසුම් යන්න ගන්නවා. ඊට අමතරව නිතරම හොටු දිය ගලන්න ගන්නවා. ඔය සමහර අය ඉන්නේ හැමතිස්සෙම ටිෂු එකක් අතේ තියාගෙන නිතරම හොටු දිය ගන්න. අන්න ඒ අයගේ නහය ඇතුලේ මෙන්න මේ වගේ මස් දළු තියෙන්න ඉඩ තියෙනවා. ඊට අමතරව ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි නහය බ්ලොක් වෙනවා. ඒ කියන්නේ නහයෙන් හුස්ම ගන්න බැරුව අවහිර වෙලා තියෙනවා. මේ අය ගොඩක් වෙලාවට හුස්ම ගන්නේ කට ඇරලා. ඒ වගේම මේ අයට තියෙන තවත් ලොකුම ප්‍රශ්නයක් තමයි රැයට ගොඩාක් ගොරවනවා. මොකද නහයෙන් හුස්ම ගන්න බැරි නිසා කට ඇරලා හුස්ම ගන්න ඕන වෙන නිසා මේ අයට ගොරවීමේ සම්භාවිතාවය වැඩි. ඒ වගේම මේක ගොඩක් වර්ධනය වුණාම ගඳ සුවඳ දැනීමේ හැකියාව අඩු වෙනවා. මොකද මේක වර්ධනය වෙලා අර නහයේ තියෙන ගඳ සුවඳ දැනෙන සංවේදී සෛල බ්ලොක් කරනවා. අන්න එතකොට ඒ ගඳ සුවඳ ඒ තැනට යන්නේ නැතුව බ්ලොක් වෙන නිසා ඒ අයට ගඳ සුවඳ දැනීමේ හැකියාව අඩු වෙනවා. මේ නහයේ මස් දළු වල තියෙන තවත් රෝග ලක්ෂණයක් තමයි දිගින් දිගටම තියෙන හිස රදය. විශේෂයෙන්ම අර නළල දෙපැත්තේ සහ නහය දෙපැත්තේ මූණේ හිස රදයක් වගේ ප්‍රෙෂර් එකක් වගේ දැනෙන්න ගන්නවා. මේකට හේතුව තමයි ඒ වටේම තියෙන්නේ නහයේ කුටීර. ඒ කුටීර තියෙන්න ඕන වායුවෙන් පිරීලා. මේ නහයේ මස් දළු තිබුණාම ඒ කුටීර බ්ලොක් වෙලා ඒ කුටීර ඇතුලේ වතුර තැම්පත් වෙලා ඒවා පැසවලා අන්න ඒවා ආසාදනය වෙනවා. අන්න එතකොට ඒක ප්‍රෙෂරයිස් වෙලා ඒ කියන්නේ ප්‍රෙෂර් එකක් ඇවිල්ලා ඒක ඇතුලේ අපිට හිස රදය එනවා. එතකොට කොහොමද අපි මේ නහයේ මස් දළු තියෙනවයි කියලා හරියටම දැනගන්නේ? මේක දැනගන්න ආකාර කීපයක් තියෙනවා. පළවෙනි දේ තමයි ENT වෛද්‍යවරයෙක්. ඒ කියන්නේ උගුර කන නාසය පිළිබඳ වෛද්‍යවරයෙක්ට පෙන්වුවාම ඒ වෛද්‍යවරයාට පුළුවන් නහය පරීක්ෂා කරලා කියන්න නහයේ මස් දළු තියෙනවද කියලා. විශේෂයෙන්ම අපි එන්ඩොස්කෝපි පරීක්ෂණයක් කරනවා. නහයට පොඩි කැමරාවක් දාලා බලනවා ඒ ඇතුලේ නහයේ මස් දළු තියෙනවද කියලා. තවත් විදිහකට අපිට මේක පරීක්ෂා කරන්න පුළුවන්. ඒ කියන්නේ නහයෙන් පිට අර වාත කුටීර තුර මස් දළු තියෙනවද කියලා බලන්න අපිට CT ස්කෑන් එකකින් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ පරීක්ෂණ දෙක තමයි අපි විශේෂයෙන්ම කරන්නේ නහයේ මස් දළු තියෙනවද කියලා හොයා බලන්න.
ඊට අමතරව මේ නහයෙන් මස්දළු වෙන්න හේතු වෙන අර ඇලර්ජික් තත්ත්වය කියන්නේ පීනසේ ඇලර්ජික් රයිනයිටිස් කියන තත්ත්වය ඔයාට තියෙනවද කියලා හොයාගන්න විවිධ පරීක්ෂණ තියෙනවා. ඒකේ එකක් තමයි ලේ පරීක්ෂණයකින් අපිට ඒක හොයන්න පුළුවන්. ඒ ඇලර්ජික් තත්ත්වය තියෙනවද? ඔයාට මොන දේවල් වලටද ඇලර්ජික් වෙන්නේ කියන එක අපිට හොයාගන්න පුළුවන්. හරි අපි දැන් බලමු මෙන්න මේ වගේ නහයෙන් මස්දළු තියෙන කෙනෙක් කොහොමද මේකට ප්‍රතිකාර කරන්න කියලා. මම මුලින්ම කියන්නම් ඔයාලට ගෙදරදිම කරන්න පුළුවන් සහ ගෙදරදි කරන්න හොඳ නැති දේවල් සහ ඊට පසු මම කියන්නම් කොහොමද මේක වෛද්‍ය විද්‍යාත්මකව ප්‍රතිකාර කරන්න කියන එක. හරි. මුලින්ම අපි කරන්න ඕන මෙන්න මේ තත්ත්වය වැඩි වෙන්න තියෙන සාධක ටික නවත්ත ගන්න ඕන. මම කලින් කිව්වා එක දේවල් වලට ඔයාලා එක්ස්පෝස් වුණාම ඒ කියන්නේ ඩස්ට් එකට, පෝලන් වලට, සීතල කැම බීම වලට, AC වලට අන්න ඒ වගේ දේවල් වලට ඔයාලව යොමු වුණාම ඔයාලට මේක වැඩි වෙනවා. ඉතින් පුළුවන් තරම් ඒ වගේ ඈත් වෙලා ඉන්න ඕන. ඔයාලට මේ හැම දෙයක්ම ඈත් වෙන්න ඕනේ නැහැ. ඔයාලටම තේරෙනවා මොනවා කරද්දිද ඔයාලට මේක වැඩි වෙන්නේ කියලා. අන්න එතකොට ඔයාලට මොනවා කරද්දිද වැඩි වෙන්නේ අන්න ඒ දේ නොකර ඉන්න. මේකට විශේෂයෙන්ම කියන්න ඕන ස්මෝකින්, ඒ කියන්නේ ධූම්පානය කරන අය, ඒ වගේම සැර පර්ෆියුම් ಜಾති පාවිච්චි කරන අයටත් මෙන්න මේක වැඩි වෙන්න බලපානවා කියලා පරීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා. මම කලින් කිව්වා ඇදුම රෝගය තියෙන අයටත් මේක එන්න තියෙන සම්භාවිතාවය වැඩි කියලා. එතකොට ඔයාට ඇදුම රෝගය තියෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඇදුම හොඳටම පාලනය කරගන්න ඕන. එහෙම නොවුනොත් මෙන්න මේ නහයේ තියෙන මස්දළු ප්‍රමාණය එන්නෙන්නම වැඩි වෙන්න පුළුවන්. හරි, අපි දැන් බලමු කොහොමද වෛද්‍ය විද්‍යාත්මකව මේකට ප්‍රතිකාර කරන්න කියලා. බටහිර වෛද්‍ය විද්‍යාවේ මේකට ප්‍රතිකාර කරන ආකාර කීපයක්ම තියෙනවා. ඒකෙන් විශේෂයෙන්ම ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි නහයට කරන ස්ප්‍රේ. ඒ කියන්නේ ස්ටීරොයිඩ් ස්ප්‍රේ අපි පාවිච්චි කරනවා නහය මස්දළු පාලනය කරන්න. අනිත් ආකාරය තමයි ශල්‍ය කර්මයක් කරලා මේ මස්දළු ටික අයින් කරන්න. එතකොට ශල්‍ය කර්මයක් කරන්නේ කාටද සහ මෙන්න මේ නහයට දාන ස්ප්‍රේස් දෙන්නේ කාටද කියන එක හොඳ අවබෝධකින් ඉන්න ඕන. අපි මුලින්ම කරන්නේ ස්ප්‍රේ දීලා බලනවා ඒක කන්ට්‍රෝල් වෙනවද කියලා. ඉතින් ගොඩාක් දෙනෙට ස්ප්‍රේ විතරක්ම ඇති ඔපරේෂන් එකකට යන්න අවශ්‍ය නැහැ. ස්ප්‍රේ එක හරියට පාවිච්චි කරනවා නම් ඒක හොඳටම කන්ට්‍රෝල් වෙනවා. මේක හොඳටම කන්ට්‍රෝල් නොවෙන්න හේතු තමයි ඔයාලා ස්ප්‍රේ එක හරියාකාරව පාවිච්චි කරන්නේ නැතිකම. මම දැන් කියන්නම් කොහොමද මේ ස්ප්‍රේ එකක් හරියටම පාවිච්චි කරන්න කියන එක. මුලින්ම කියන්න ඕන මෙන්න මේ ස්ප්‍රේ අපේ ශරීරයට හානි කර නැහැ. මොකද ඒකේ අඩංගු ස්ටීරොයිඩ් ප්‍රමාණය ඉතාම අඩුයි. ඒක ඇඟට අවශෝෂණය කරගන්නේ නැහැ. ගොඩ අයට මතයක් තියෙනවා මේවා පාවිච්චි කරන්න හොඳ නැහැ කියලා. ඒක වැරදි මිත්‍යා මතයක්. හරි. එතකොට මේ වගේ ස්ප්‍රේ එකක් වාට වෛද්‍යවරයෙක් විසින් ලියලා දුන්නොත් ඒක හැමදාම පාවිච්චි කරන්න ඕන. ඒ කියන්නේ සමහර අය පුරුදු වෙලා තියෙනවා අර වගේ රෝග ලක්ෂණ නැති දවසට ස්ප්‍රේ එක පාවිච්චි නොකර ඉන්න. එහෙම කරලා බෑ. ඒක හැමදාම පාවිච්චි කරන්න කියලා දුන්නොත් ඒක හැමදාම රෝග ලක්ෂණ තිබුණත් නැතත් පාවිච්චි කරන්න ඕන. ඔයාලා හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි නහය මස්දළු තියෙන අයගේ ඒ මස්දළු 100% හොඳ වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට පාලනය කිරීමක් තමයි කරන්න පුළුවන්. ඒක හරියට අර බ්ලඩ් ප්‍රෙෂර් එක හරි එහෙම නැත්නම් දියවැඩියාව වගේ හරි බේත් බිගුත් පාලනය වෙනවා. බේත් පාවිච්චි නොකරොත් ඒක වැඩි වෙනවා. ඉතින් නේසල් ස්ප්‍රේ එක, ඒ කියන්නේ නහයට කරන ස්ප්‍රේ එක අනිවාර්යයෙන්ම හැමදාම පාවිච්චි කරන්න ඕන. ඔයාගේ නහයේ මස්දළු තියෙන තාක්කල් ඒක පාවිච්චි කරන්න ඕන. එහෙම නොවුනොත් ඒක ආය වැඩි වෙනවා. ඉතින් ගොඩ දෙනෙට තියෙන ප්‍රශ්නයක් තමයි මේවට හුරු වෙනවද කියලා. මේවට එහෙම හුරුවීමක් වෙන්නේ නැහැ. ඒක මිත්‍යා මතයක්. ඉතින් මේක මෙහෙම කියන්න ලොකුම හේතුව තමයි ස්ප්‍රේ පාවිච්චි කරන එක නැවැත්තුවොත් ඔයාට ආයෙම අර රෝග ලක්ෂණ එනවා. ඉතින් ගොඩ දෙනෙක් හිතනවා මේකට මේ හුරු වෙලා හින්දා තමයි මෙන්න මෙහෙම ආයෙත් රෝග ලක්ෂණ එන්නේ කියලා. හැබැයි හොඳට මතක තියාගන්න ඒක ස්ප්‍රේ එකේ ප්‍රශ්නයක් නෙමෙයි. ඒක ඔයාගේ ලෙඩේ ප්‍රශ්නයක්. ඔයාගේ ලෙඩේ තියෙන තාක්කල් ඔයාට ස්ප්‍රේ එක පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. හරි. එතකොට අපි කොයි මොහොතකදීද මේ ඔපරේෂන් තත්වයකට යන්නේ? ඔපරේෂන් තත්වයකට යන්න පුළුවන් අපිට මෙන්න මේ ස්ප්‍රේ එකෙන් කන්ට්‍රෝල් වෙන්නේ නැති අය සහ නිතර හිසේ කැක්කුම, කහ පාටට හොටු දිය ගලන එක, ඒ වගේම නහය සම්පූර්ණයෙන්ම બ્લોක් වෙලා හුස්ම ගන්න බෑ, ගොරවනවා. මේක හරියට කරදරයක්. ඒ කියන්නේ ජීවිතේට කරදරයක් නම් ඔයාලගේ quality of life එකට
ප්‍රශ්නයක් වෙලා තියෙනවා නම් අන්න ඒ අවස්ථාවේ අපිට යන්න වෙනවා ඔපරේෂන්ස් වලට. ඒ වගේම සමහර අයට මේකේ අතුරු ආබාධ වෙනවා. ඇස් සිදිමිලා, ඇස් වලට විස බීජ ගිහිල්ලා, මොළයට විස බීජ ගිහිල්ලා අන්න ඒ වගේ තත්ත්වයට යන්න අවදානමක තියෙන අය ඉන්නම නම් අන්න එයාලටත් අපි මේක ඔපරේෂන් වලින් කරනවා. ඉතින් මේක ඔපරේෂන් කරන්නේ පිටින් කිසිම කැපුමක් නොදා එන්ඩොස්කොපිකලි තමා කැමරාවක් දාලා තමා ඔපරේෂන් කරන්නේ. ඉතින් ඒකේ සංකූලතා ඊටාම අඩුයි. හැබැයි හොඳට මතක තියාගන්න ඕන එක දෙයක් තියෙනවා. මෙන්න මේ ඔපරේෂන් එක කරත් අනිවාර්යයෙන්ම ඔයාලා අර නේසල් ස්ප්‍රේ එකක් පාවිච්චි කරන්න ඕන. ගොඩ දෙනෙක් කරන්නේ ඔපරේෂන් කරායින් පස්සේ නේසල් ස්ප්‍රේ ටික විසි කරලා දාලා නිකන් ඉන්නවා. එතකොට මොකද වෙන්නේ? ආයෙම අර මස්දළු ටික වර්ධනය වෙලා ඒක වැඩි වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම නේසල් ස්ප්‍රේ එක දිගටම පාවිච්චි කරන්න ඕන. අපිට ගෙදරදිම හදාගන්න පුළුවන් ද්‍රාවණයක් තියෙනවා. ඒක හරි ලේසි. ඒක හරිම ප්‍රයෝජනවත්. මම ඒ ද්‍රාවණය හදන හැටි දැන් කියලා දෙන්නම්. ඒ ද්‍රාවණය හදන්නේ අපි උණු කරලා නිමාගත් වතුර ලීටරයකට ලුණු, අපේ සාමාන්‍ය පාවිච්චි කරන ලුණු තේ හැඳි එකකුයි ආප්ප සෝඩා තේ හැඳි එකකුයි දාලා හොඳට කලවම් කරලා අන්න ඒ ද්‍රාවණය තියාගන්න. ඒ ද්‍රාවණය සිරින්ජ් එකකට හරි අරගෙන හොඳට නාස්පුඩු දෙකටම ස්ප්‍රේ කරන්න. ස්ප්‍රේ කරනවා කියන්නේ අර ඉස්සර කියන්නේ නස්න කරනවා කියලා. මේ පැත්තෙන් ඒ කියන්නේ එක නාස්පුඩුවකින් ස්ප්‍රේ කරාම එක කටිනුයි අනිත් නාස්පුඩුවනුයි එන විදිහට කරන්න පුළුවන්. අන්න ඒ විදිහට මෙන්න මේ රූපය දැක්වෙන විදිහට නහය සිදුරු දෙක හොඳට හොදන්න. මේක අඩුම තරමේ දවසට 3-4 පාරක් කරනවා නම් හොඳයි. අඩුම තරමේ දවසට 2 පාරක්වත් කරන්න. හැබැයි මේක කරා කියලා අන්න අර ස්ප්‍රේ එක පාවිච්චි කරන එක නම් නවත්තන්න එපා. ඔයාලට මේ සම්බන්ධව ප්‍රශ්න ගොඩක් ඇති. ඒවා කොමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න. මට පුළුවන් විදිහට මම ඒවට උත්තර දෙන්න. ඉතින් මෙන්න මේ වගේ තවත් මොන ලෙඩ ගැනද කතා කරන්න ඕන කියන එක කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න. මම පුළුවන් වෙලාවට ඒවටත් වීඩියෝස් හදලා දාන්නම්. මම ගොඩාක් කාර්යබහුල කෙනෙක් වෛද්‍යවරයෙක් විදිහට. හැබැයි මට පුළුවන් වෙලාවට මම ඒවට වීඩියෝස් හදලා දාන්නම්. එහෙනම් ඔයාලා හැමෝටම නිරෝගිමත් අනාගතයක්.